ටිකක් ගියේ නෑ මොකද ඔක්කොටම කලින් මුරු ටිකක් ගස්සලා ඉන්න ඕනේ. ඔව් අයියේ ඌ ගියා දැන් ඒ බඩු ටික අරන්. ඉතින් බලපන් දැන් මෙච්චර ටාස්ක් එකක් උඹ දිනලා ඇයි බං ඔහොම බය වෙලා වගේ ඉන්නේ? උඹට මොකක් හරි ප්‍රශ්නයක්ද? ප්‍රශ්නයක් නම් කියපන්. ඔව් මට ප්‍රශ්නයක්. ඇයි බං ප්‍රශ්නයක් තියෙනවා නම් හිතේ තියන් ඉන්න නැතුව කියන්න බෑ. උඹේ ඕන ප්‍රශ්නයකට මං දැන් උත්තර දෙනවා. කියහන් මොකද්ද ප්‍රශ්නේ? දැන් ඔයා මාව අර කාමරේ ඇතුළට දාලා හැම ගංජා වර්ගයක් මේකට දැම්මත් එක්ක නේද? ඔව් යකෝ. එච්චර ජාති දාලා උඹ ඒකක්වත් නොගහ හිටියා. උඹ මරු. මරු මරු රෙද්ද. ඇයි? ඇයි එච්චර කරලා ඇයි බල්ලෝ ගිනි පෙට්ටියක් දැම්මේ නැත්තේ?